soda ගෙනාවා. ආයිබෝන් යාළුවනේ ගොඩක් කාලයකට පස්සේ අපි ආයෙ අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා ඔයාලත් එක්ක එකතු වෙන්න. පුංචි ගැජට් එකේ අපි ඉස්සරහට පුංචි වීඩියෝස් ගොඩාක් කරන්න හිතාගෙන ඉන්නවා. ඔයාලත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න ඕනේ. ඔන්න අද අපි හදන්න යන්නේ උඩයන බැලුන් එක. අපි මේකට caustic soda භාවිත කරන නිසා වැඩිහිටියෙකුගේ උදව් ඇතුව කරන එක ඉතා වැදගත්. බැරි වෙලා හරි caustic soda ඇඟේ ගෑවුනොත් ඉක්මනින් ගලා යන වතුරෙන් හොදන්න. සබන් පාවිච්චි කරන්න එපා. වැඩේ කරන්න ඕනේ වෙනවා ඊයම් කොළ. ඔයාලට ඊයම් කොළ ඕන නම් ගන්න පුළුවන් බුක් ෂොප් වලින්. ඊයම් පටි ඕනි, caustic soda ඕනි, බැලුන් ටිකක් ඕනේ, වීදුරු බෝතලයක් ඕනේ. ඔයාලා වීදුරු බෝතලයක් ගන්නව නම් හොඳයි. ප්ලාස්ටික් බෝතල් ගන්න එපා. මොකද බෝතලේ උණු වෙනවා. පළවෙනියට අපි මේ ඊයන් කොළ කෑල්ල කඩාගෙන පොඩි කරලා බෝතලය ඇතුළට දාගමු. මේ ඇලුමිනියම් පටියෙන් කැලි කීපුත් කඩාගෙන අපි දාගන්න ඕන මේක ඇතුළට. අපි වතුර මේ බෝතලෙන් භාගයට විතර දාගන්න ඕන. ඊට පස්සේ අපි මේකට caustic soda ටික දාගන්න ඕන. බෝතලේ රත් වෙන නිසා අපි ඒක වතුර බේසමකින් තියාගමු. ඊට පස්සේ අපි බැලුම අරගෙන වීදුරු බෝතලේ කටට දාගමු. දැන් බැලුම ටික ටික පිම්බෙනවා. ඔයාලට පේනවා නේද? දැන් බැලුම හරි ගානට පිම්බිලා තියෙන්නේ. දැන් අපි ඒක නූලකින් ගැට ගන්නවා. අපි කරපු වැඩේ සාර්ථකයි. මේ තියෙන්නේ අපි හදාගත්තු ගෑස් බැලුම. Get out!